දැන් ඔයාලට මා පේන්නේ නැතුව ඇති. ඔයාලට වගේ මටත් මේක ගොඩක් ලස්සන එක්ස්පීරියන්ස් එකක්. මේ වැඩේ ඇත්තටම ලේසි නෑනවනේ. භූතය කියලාත් කියනවා, සුනාමි කියලා කියනවා. හෙලෝ කට්ටිය, කොහොමද ඉතින්? හයිවේ එකක් ගාවම මාද ඉන්නේ. ඉතින් පෙන්නන්න ආවේ අපේ ගමට හිමකන්දක් හම්බුණා. මැතිවරණ පොරොන්දුවක් ඉටු කිරීමක් නම් නෙමෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් ලොකු හිමකන්දක්. මේ තියෙන්නේ ඒක. ඔයාලට මම නිකමට පෙන්නන්නම් මගේ උසත් එක්කලා ඔයාලට අදහසක් ගන්න පුළුවන්. කොච්චර ලොකුද කියලා ඒක. ඉතින් මේ තියෙන්නේ මේ පළාතේ පොඩි ඒරියා එකක විතරක් එකතු වෙච්ච හිම ටිකක්. හිම ටිකක් ඇත්තටම. මේ වගේ හිම කඳු ඔයාලට මට පෙන්වන්න පුළුවන් 1000ක් විතර මේ පොඩි ගමේ. ඉතින් අපි ඉන්නේ පොඩි ගමක මං කියලා තියෙනවා. ඉතින් මේ වගේ අති විශාල ලොකු හිම කඳු ඕන තරම් තියෙනවා මේ දවස්වල ස්වීඩනේ බලා ගන්න. මෙතන මේ පේනවා ඇති හයියෙන් තද කරලා, ඒ කියන්නේ ප්‍රෙෂ් කරලා තියෙන්නේ මේ මොකද ඩෝසරයකින් වගේ එකකින් තමයි මේවා ටික ඇදගෙන, ඒ කියන්නේ තල්ලු කරගෙන එන්නේ. මේ විදිහට හිම කඳු ගහලා බාධාවක් නොවන විදිහට අයිනක තියලා තියෙනවා. මෙතන බාධාවක් ඇති වෙනවා නම් මේක මේගොල්ලෝ කැරියර් එකකින් අරන් ගිහිල්ලා ඉතින් කොහෙන් හරි දානවා. ඉතින් අති විශාල වියදමකුත් දරනවා මේ හිම කර්තව්‍යයට. හිම සීසන් එක ඉවර වෙනකන් විශේෂ දේවල් ටිකකුත් තියෙනවා අද පෙන්වන්නත්. අද -17යි. -17යි කියලා කියන්නේ ග්ලව්ස් දෙකක් නැතුව නම් ඉන්න හිතන්නවත් බැරි තරම් ඉතාමත් අමාරු කාලගුණයක්. ඉතින් -17 අපිට ඇත්ත ගාන වුණාට ෆීල් ලයික් තියෙනවා -25කට විතර කිට්ටු වෙන්න. ඒ මොකද හුළඟේ බලපෑමත් එක්කලා, ඉතින් මම මේක හැමදාම කියලා තියෙන දෙයක්, හුළඟේ බලපෑමත් එක්කලා සීත වෙනස් වෙනවා. ඉතින් මේ දවස්වල ගොඩක් සීතයි. තව විස්තර ගොඩක් තියෙනවා. ආරංචි වෙන්න ඇති ගොඩාක් ලොකු හිම තත්ත්වයකට ස්වීඩනේ මුහුණ දෙන්න වුණා කියලා මම දැක්ක ලංකාවේ නිවුස් වලටත් කියලා තියෙනවා. අපි ඒ ගැන ටිකක් කතා කරමු. අවුරුදු 25කට පස්සේ ස්වීඩනයට දරුණුම සීතලක් ආවා. ඒ ගැනත් කතා කරමු. හිම කඳු ටිකකුත් බලමු. දැන් අපේ ගමෙත් හිම කඳු තියෙනවා. ඉතින් යමු එකතු වෙලා ඉන්න පොඩ්ඩක් ඉස්සරහට. ඉතින් මෙන්න මේ වගේ කැරියර්ස් වලින් තමා ස්වීඩනේ එකතු වෙලා තියෙන මම පෙන්නුවා වගේ හිම කඳු ගහපුවා අරගෙන යන්නේ. ඉතින් මේ බලන්න අන්න ඒක පටවනවා. මේක ගොඩක් ලොකු ප්‍රොසෙස් එකක්. ඉතින් ලේසි නෑ. දැන් මේ මම ඉන්න තැන අද මේ ගොල්ලෝ මං හිතන්නේ ටොයටා එකක් ගාව මං ඉන්නේ. ඉතින් එතනින් කියන්නදී දැන් හිම ටික වැඩි ඇවිල්ලා අරගෙන යන්න කියලා. ඉතින් එතකොට මොකක් හරි ආයතනයකින් ඇවිල්ලා අරගෙන යනවා. කොමුන් එකනුත් කරනවා. ඉතින් මේක නම් ප්‍රයිවට් එකක්ද දන්නේ නැහැ. මේකේ මොකද නමක් ගහලා තියෙනවා. ලේසි නෑ ඉතින් මේ වැඩ. මේ තියෙන යාළගේ හිම කන්ද චූටි එකක් තියෙන යාළට නම්. මාර විශේෂ වැඩක්. මොකද මේවා ඉතින් දකින්න ගොඩාක් හිම තියෙන රටකටම එන්න ඕන. මමත් මෙහි ආවට පස්සේ තමයි ඉතින් මේ දේවල් දකින්නේ. මාර ඉන්ටරෙස්ටිං ඇත්තටම. ගොඩක් ලොකු කැරියර් එකක්. ඉතින් මම පාරෙන් පනින්න ඉන්නේ. වාහන ටිකක් වැඩි. ඒ හින්දා අන්න කිලෝ ගාණක් ගෙනියනවා. ගෙනහිලා කොහෙටද දන්නේ නැහැ දාන්නේ. මට මෙයාලගෙන් ඒක අහන්න පුළුවන් වුණොත් මම අහන්නම්. ඉතින් සමහර විට වතුර තියෙන එකකට දානවත් ඇති. මේ process එක ලේසි නෑ. ඉතින් ගොඩක් සීතලේ ඉන්න ඕන. හැබැයි මම දන්න තරමට මේක ඇතුලේ ඉන්න අයට මේකේ සීත දැනෙන්නේ නෑ. මොකද ගොඩක් හීටර්ස් තියෙනවා. ඉතින් වාහන ඇතුළවල් වල එහෙම. ඉතින් මාර ඉන්ටරෙස්ටිං වැඩක්. ඔන්න ටොයටා එකක් තියෙනවා ස්වීඩන් වල අපේ ගෙවල් ගාව. බීලියා ටොයටා කියලා තමයි කියන්නේ. බලන්න කොච්චර
මේ වැඩේ ඇත්තටම ලේසි නෑ. ඉතින් මට තේරෙනවා යාලා ගොඩක් මහන්සි වෙනවා. මොකද මේ හිම දැන් ගොඩක් තද වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ගල් වගේ ඇත්තටම කියනවා නම්. මොකද හිම වැටෙන දවස්වලට මේක මේ මම පෙන්නන්නම් ඔයාලට. මේ ටික මේ හිම ටික පුළුන් වගේ. මේ හිම පුළුන් වගේ වුණාට මේක ඇතුළේ මේ මෙතනින් එහාට තියෙන ඒවා ගොඩක් තදයි. මෙතන මේ තියෙන්නේ මෙතනින් එහාට තියෙන ඒවා ගොඩක් තදයි. ඒ කියන්නේ දැන් ටික දවසක් වෙලේ ඉඳන් මේ එකතු වෙච්චා. මේ ටික නම් හොඳයි. මේ ස්නෝමෑන් කෙනෙක් හදන්න එහෙම ගොඩක් හොඳයි. ඉතින් මේ ඔක්කොම ටික මෙයා දැන් ගෙනියනවා. මට මේවා තමයි ඔයාලට පෙන්වන්න උනේ. ඉතින් හිම කන්ද කොහමද? හිම අරන් යන්නේ කොහොමද? මෙන්න මේ වගේ කැරියර් එකකට දාගෙන ඉතින් ඒගොල්ලෝ අරගෙන යනවා. මේවා සීසනල් ජොබ්. වින්ටර් එකේ විතරයි තියෙන්නේ. ඔන්න මේ එහා පැත්තේ කට්ටියගෙත් තියෙනවා හිම කන්දක්. එයාලගෙත් තියෙනවා මේ දිගටම තියෙනවා. ඉතින් හිම කඳු. ඒ ලොකු ට්‍රක් එක Volvo. ඉතින් ස්වීඩන් වල Volvo තියෙනවා. අර බැකෝ එකත් Volvo. ඒක විශේෂයි. ඔන්න ස්වීඩන් වල Volvo වාහන, බැකෝ එකත් Volvo, ට්‍රක් එකත් Volvo. මේ තියෙන්නේ මේ සම එකේ සහ ඕටම් එකේ වගාවන් වලට ගත්ත ලොකු වාහන. මේවා මේ ට්‍රැක්ටර් වගේ පෙවුනට හිතනට වඩා ගොඩාක් ලොකුයි. ඉතින් ඒවත් දැන් හිමෙන් වැහිලා තියෙනවා. ආපහු පණ ගන්නවලා ගන්න වෙන්නේ ඉතින් ස්ප්‍රින්ට් එක අන්තිමට තමයි. මේ තියෙන සේරම මේ ට්‍රැක්ටර්ස් සහ හාර්වෙස්ටිං මැෂින්. ලංකාවේ නම් එක එක නම් කියනවනේ භූතයා කියලාත් කියනවා සුනාමි කියලා කියනවා. ගොඩාක් ලොකු ඒවා. මේ පාර මේ ටිකක් පරණ විදිහට තියෙන පාරක්. ඒ කියන්නේ මේක ටිකක් ඕල්ඩ් ටවුන් එකක් වගේ තියෙන. ඉතින් මේ පාරේ මේ දෙපැත්තේ තියෙන ගස් ටික ඔයාලට පේනවා ඇති. මේවා ගොඩාක් ලස්සනයි සම එකේ. ස්ප්‍රින් එකේ එහෙම ගොඩාක්ම ලස්සනයි දළු දාලා එනකොට. ඒ වුණාට මට හිතෙනවා වින්ටර් එකේ ඊටත් වඩා ලස්සනයි කියලා. ඉතින් මේ පාර දෙපැත්තෙම හිම ඉතින් ගොඩාක් එකතු වෙලා තියෙනවා. පාර දෙපැත්තෙම ඇත්තටම හිම කඳු තියෙනවා. අද ඉරත් බැහැගෙන යන ලස්සන හැන්දෑවක්. ඔයාලට වගේ මටත් මේක ගොඩක් ලස්සන එක්ස්පීරියන්ස් එකක්. ඉතින් මෙච්චර හිම වැටිලා නැහැ ස්වීඩනේ මම ඉන්න. මම නම් අවුරුදු 4යි. ඉතින් දැන් මේගොල්ලෝ මේක රිපෝට් කරනවානේ අවුරුදු 25කට පස්සේ කෝල්ඩස්ම ඩේ එකක් තිබුණ ජනවාරි වල 3 වෙනිදා 4 වෙනිදා ඒ දවස් ඉතින් සෙල්සියස් අංශක ඍණ 40ට වඩා ගියා ස්වීඩනේ. ඉතින් ඒ කියන්නේ ඇත්තටම මේවා සීත දවස්. සීත නිසාම හිමත් එක්කලා ගොඩාක් ලස්සනට ඉතින් පේනවා වටපිටාව. මම මේ පාරේ මේ වීඩියෝ ක්ලිප් එක ටිකක් දිග වුණාට දිගටම ඇඩ් කරනවා. මොකද ගොඩක් ලස්සනයි. යමු තව ටිකක් ඉස්සරහට. ඇත්තටම කියනවා නම් ගොඩක් ලොකු හිම කඳු තියෙනවා පාරේ අයිනේ. මට ඒවත් ඔයාලට පෙන්වන්න ඕන. ඉතින් තව චුට්ටක් යමු. ඔයාලට පේනවා ඇති පිටිපස්සෙන් හිම සුද්ධ කරන වාහනයක් අද මම ඔන්න හොයාගත්තා. ඉතින් පිටිපස්සේ මේ ඒරියා එකේ මේගොල්ලෝ තමයි ඔය හිම අයින් කරන්නේ. පොඩි ක්ලිප් එකකුත් ඇඩ් කරන්නම් මේකත් එක්කලම. ඉතින් ඒක මාර වැඩක් ඇත්තටම. මොකද හිම ගොඩක් වැටලා තියෙනවා අද. ඉතින් ඒක මාර ලස්සනට ඒගොල්ලෝ හිම ටික අයින් කරලා තියෙනවා. මම පෙන්නන්නම්. දැන් මෙතන මේ චිප්ස් දාලා තියෙනවා.
මේ පාරේ මේ විදිහට හිම අයින් කරලා මේ චිප්ස් පොඩි ගල් කැට. ඉතින් ඔයාලා දන්නවා මේවා දාලා තියෙන්නේ මේ පයින් යන කට්ටියට ලිස්සන්න නැතුව පාරේ පරිස්සමට යන්න. ඉතින් මේ තියෙන පයින් යන පාර කොහොම දිගටම තියෙනවා. මේ තියෙන්නේ වාහන යන පාර. මම පෙන්නන්නම්. ඒකෙත් තියෙනවා හිම ලස්සනට අයින් කරලා. ඒකෙත් චිප්ස් දාලා තියෙනවා. ඉතින් මේවල පරිස්සමට ඇත්තටම දැන් අපිට යන්න පුළුවන්. ඉතින් ඔන්න ආවා ටිකක් ලොකු කන්දක් ගාවට. මේක තියෙන්නේ මේ අපේ ගමේ සුපර් මාකට් එකක් ගාව. ඉතින් අපි කවුරුත් බඩු ගන්න එන්නේ මෙතෙන්ට. පේන වැති සයිස් එක. ඉතින් මේක තමයි මම දැකපු ලොකුම හිමකන්ද අපේ ගමේ තියෙන. දැන් ඕන තරම් හිමකඳු තියෙනවා. ඉතින් මෙතන ඉඳන්ම තව වැදගත් විස්තර ටිකක් කියන්න. මේ තියෙන්නේ අපේ ලිඩල් එක. ඉතින් මේක තමයි මං කිව්ව සුපර් මාකට් එක. ඉතින් මේක ලිඩල් එක ගාව තියෙන්නේ. මේ හිමකන්ද බලන්න මම එන්න හිතාගෙන හිටියා. ඉතින් මට සන්තෝෂයි ඕගොල්ලොත් එක්කලම එන්න හම්බෙච්ච එකට. මම මේක තව ටිකක් හොඳට පෙන්නන්නම්. ඒ ගමන්ම කතා කරමු ටිකක්. මං කිව්වා මේක 1999 ට පස්සේ ස්වීඩනයට ආපු දරුණුම සීතල. දැන් ඔයාලට මහා පේන්නේ නැතුව ඇති. මං ඉන්නවා හිමකන්ද එහා පැත්තේ. ඉතින් විස්තරේ කියනවා නම් උතුරු ස්වීඩනයට -43ක් විතර වගේ ආවා. ඉතින් ඒක රෙකෝඩ් එක තිබුණේ -49යි 1999. ඒ 1999 ඒ ගානට ඒ සීත ගියේ 1951ට පස්සේ. ඉතින් හිතනවානේ කොච්චර දුරකට සීත වෙනස් වෙලා තියෙනවද මේ අවුරුදු 25කට පස්සේ මේ අවුරුද්දේ ජනවාරි 3-4 රෑවල් ගොඩාක්ම සීත රෑවල් වුණා. ඉතින් ට්‍රේන් 94 කියලා ට්‍රේන් එකක් තියෙනවා. නදර්න් ලයිට්ස් බලන්න යන අය දන්නවා. ඉතින් කිරුණා වලට යන එකක් ස්ටොක්හෝම් ඉඳලා ගොඩාක් දුර යන ට්‍රේන් එකක්. ඒක කිරුණාත් පාස් කරලා යනවා මං හිතන්නේ නෝර්වේ වලටම. ඉතින් ඒ ට්‍රේන් එක පවා නැවැත්තුවා මේගොල්ලෝ. මොකද යහපත් කාලගුණය උපරිමයි. මම බලාගෙන ඉන්න දැන් මාවත් පේනවද කියලා. මොකද නැත්තම් ඇත්තටම ග්ලවුස් එකක් ගලවලා කැමරාවක් ෆෝන් එකක් අල්ලනවා කියන එක හිතන්නවත් බැරි දෙයක්. ඉතින් ට්‍රේන් 94 නැවැත්තුවා. ඒක ගොඩක් කතාවට ලක් වෙච්ච දෙයක්. අපිත් යන්න හිතාගෙන හිටියා. ඒ වුණාට මම නම් අදහසක් නැහැ මේ සීතලේ දෙක දරා ගන්න අමාරුයි. අපේ පොඩ්ඩක් ඉතින් ඔයාලා දන්නා ගොඩක් පොඩි. ඉතින් උතුරට ඒ විදිහට සීත බලපාදී දකුණටත් බලපෑවා. ස්කෝනේ කියන පළාත ප්‍රොවින්ස් එකට එක පාරක ගොඩක් ලොකු හිමකුණාටුවක් ඇවිල්ලා වාහන 1000කට ආසන්න ප්‍රමාණයක් නැවතුණා. ඉතින් උදේක ඉඳලා රැයක් වෙනකම්ම මිනිස්සුන්ට වාහන ඇතුළට වෙලා ඉන්න වුණා. ඩිෆෙන්ස් වලින් ඇවිල්ලා ආර්මි එකෙන් ෆෝසස් වලින් ඇවිල්ලා තමයි යාලට කෑම පවා දීලා තිබුණේ. ඉතින් කෑම දෙන්න බැරිව ලං වෙන්න බැරිව තිබුණ වාහනක් තිබුණා. ඒක ගොඩක් නිවුස් වල ගිය දෙයක් වුණා. ඉතින් 3-4 රෑවල් කියන්නේ 3-4 දවස් කියන්නේ ජනවාරි වල අධික සීතලක් තිබුණා. ඉතින් මේ වින්ටර් එක පටන් අරගෙන දැන් මැද හරිය වගේ අපි ඉන්නේ. ජනවාරි පෙබරවාරි තමයි ගොඩක්ම සීතල. ඉතින් යමු ඒ දවස්වලටත් මේ දේවල් ඔයාලට ඉතින් මම අලුතෙන් විස්තර අරන් එනවා. උතුරයි දකුණයි දෙකටම හොඳට සීත බලපානවා ස්වීඩනේ. යමු තව ටිකක් මම පෙන්නන්නම්. දැන් මම හිතනවා ගොඩක් දේවල් ඔයගොල්ලෝ දැක්කා. ඉතින් හිම කඳු දැක්කා, හිම ගෙනියන හැටි දැක්කා, චිප්ස් දාලා තියෙන හැටි දැක්කා. මම හිතනවා මම වගේම දැන් ඕගොල්ලොත් ස්වීඩනය ගැන හිම ගැන ගොඩක් දේවල් දන්නවා. යමු තව ටිකක් ඉස්සරහට. මම ඉතින් ඔන්න තවත් හිම කන්දක් බලන්න ආවා. ඉතින් මේ හිම කන්දත් එක්කලම අද වීඩියෝ එක ඉවර වෙනවා. ඉතින් අද සෙනසුරාදා දවසක් ඉර බැහැගෙන යන ලස්සන හැන්දෑවක්. මේ අඩිපාරකුත් මෙතනින් තියෙන ඔයාලට පේනවද දන්නේ නැහැ. ඔතනින් තියෙන අඩිපාරක්. ඉතින් මේ අඩිපාර දිගේ ගියාම ලස්සනට ඉර බැහැගෙන යනවා තමයි පේන්නේ. එකතු වෙලා ඉන්න තව මගේ ලයිෆ් ස්ටයිල් වීඩියෝ එකක් තියෙනවා. ගොඩාක් හිම පිරිච්ච දවසක යාළුවෙගේ ගෙදරක ගිය කතන්දරයක්. ඒකේ තියෙනවා මගේ වාහනය ගැනත් මම කියනවා. මොකද වින්ටර් ටයර් ගැන කියනවා. ක්ලයිමේට් එක ගැන කියනවා. ගොඩාක් ලස්සන පාරවල් මැද්දෙන් අපි යන්නේ. එකතු වෙලා ඉන්න. thank you අපිව බලනවට. දිගටම ඉන්න අපි එක්ක.